හායි යාළුවනේ, ආයුබෝවන් කියලා පිළිගන්නවා SL Shan Creation මගේ ප්‍රැක්ටිකල් චැනල් එකට. ඉතින් මං අද ගොඩක් කාලයකට පස්සේ තමයි ඔයගොල්ලොන්ට ලොං වීඩියෝ එකක් අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මං මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ මං මගේ ගෙදර අයට පෙන්නපු සුපිරිම මැජික් වැඩ කෑලි ටිකක් ගැන. ඉතින් ඊට කලින් ඔයාලට තාමත් මගේ YouTube channel එක subscribe කරන්න අමතක වුණා නම් පල්ලෙහායින් තියෙන subscribe button එකට ටච් එකක් දාගෙනම යන්න. ඉතින් වැඩි කතා නැතුව අපි යන් අපේ මැජික් වීඩියෝ එකට. ඔන්න ඉතින් යාළුවනේ අපි අපේ පළවෙනි ප්‍රැක්ටිකල් එකට ආවා. ඉතින් මට මේකට ඕන වෙනවා මේ වගේ A4 කොලයක් සහ වෝටර් ග්ලාස් එකක්. ඉතින් අපි මුලින්ම මේ A4 කොලේ මේ වගේ එක පැත්තකට ඉරි දෙකක් ඇඳගමු. ඉතින් ඊට පස්සේ අපි මේ වෝටර් ග්ලාස් එක පිටිපස්සට මේ A4 කොලේ ඊතල දෙක ගේන්න ඕන. ඉතින් යාළුවනේ අපි කියපු විදියටම අපි වෝටර් ග්ලාස් එක පිටිපස්සට ඊතල දෙක ගහගත්තු A4 කොලේ ගෙනාවා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපි ඊතල දෙක ඇන්දේ වම් පැත්තට වුණාට දැන් ඊතල දෙක පේන්නේ දකුණු පැත්තට තියෙන වගේ. ඉතින් මේක මැජික් එකක් නෙමෙයිද යාළුවනේ කියන්නකෝ. ඔන්න ඉතින් අපි දැන් මෙහෙම්ම අපේ දෙවෙනි ප්‍රැක්ටිකල් එකට යන්. ඔන්න ඉතින් යාළුවනේ අපිට මේ ප්‍රැක්ටිකල් එකට ඕන වෙලා මේ වගේ බාස්කට් එකක් සහ වෝටර් ග්ලාස් එකක්. ඉතින් අපි දැන් මේකේ මුලින්ම කරමු මෙන්න මේ වගේ මේ වෝටර් ග්ලාස් එක උඩින් කාඩ්බෝඩ් එක තියාගමු. තියලා මෙන්න මේ වගේ මේක අපි අනිත් පැත්ත ගහගමු. අනිත් පැත්ත ගහලා ඉවරලා අපි හෙමින් අපේ වෝටර් ග්ලාස් එක එහාට ගමු. හෝ ඒ ටික බලන්න එපා. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ ඔය කලින් දැක්කේ මං කරන සුපිරිම මැජික් වැඩ කෑලි ටිකක්. ඉතින් මගේ මැජික් ටික හොඳයි නම් ඔයගොල්ලන්ට තවත් ඒ වගේ වීඩියෝ බලන්න ආසයි නම් මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. එතකොට තමයි ඔයගොල්ලෝ ළඟට මං වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන්ම එන්නේ. එහෙනම් ඉතින් තවත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන් මම සමුගන්නවා. ආයුබෝවන්.